Hello friends, welcome back to my Godul English YouTube channel. Godul English YouTube channel එකට ඔබ සියලු දෙනාම ඉතාමත් අදත් ආදරෙන් පිළිගන්නවා. අද මගේ පාඩම තමයි there is භාවිතා කරලා වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියලා දෙන එක. ඒ වගේම තමයි මගේ මුල් වීඩියෝ කීපයක් තිබෙනවා වර්තමාන කාලේ am is are කියන helping verbs භාවිතා කරලා වාක්‍ය ගොඩනගන විදිහත්, ඒ වගේම අතීත කාලේ was were කියන helping verbs භාවිතා කරලා වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියන දේත් මම කියලා දීලා තිනවා. ඔබට පුළුවන් තාමත් ඔබ මගේ වීඩියෝ ටික නරඹුවේ නැත්නම් පහළ තියෙන links වලින් ගිහිල්ලා මේ වීඩියෝ ටික නරඹන්න. ඉතින් අද අපි බලමු මේ there is භාවිතා කරන්නේ කුමන අවස්ථාවක කොහොමන දෙයක් ඇඟවීමද කියන එක. යම් කිසි තැනක යම් කිසි දෙයක් තියෙනවා. එහෙම නැතිනම් යම් කිසි තැනක යම් කිසි කෙනෙක් ඉන්නවා. ඒ කියන්නේ ඉන්නවා, වෙනවා, තියෙනවා වගේ අදහසක් හැඟවීමට තමයි අපි there is භාවිතා කරන්නේ. ඉතින් අපි බලමු මේ there is භාවිතා කළා ස්වරූපයන් හතරකින් positive form, negative, interrogative, negative interrogative කියන ආකාරයෙන් හතරෙන් වාක්‍ය ගොඩනගන විදිහ. අපි මුලින්ම බලමු positive form එක. උදාහරණ පළවෙනි එක තමයි අද සවස පාසලේ රැස්වීමක් තියෙනවා. අද සවස පාසලේ රැස්වීමක් තියෙනවා. there is a meeting තියෙනවා. there is තියෙනවා there is මොකද්ද තියෙන්නේ? රැස්වීමක්, a meeting. කොහෙද තියෙන්නේ? පාසලේ, at the school. කවද්ද තියෙන්නේ? අද සවස. there is a meeting at the school in the evening. there is a meeting at the school in the evening. අද සවස පාසලේ රැස්වීමක් තියෙනවා. ඔයාට ඇතිතරම් වෙලාව තියෙනවා. there is enough time for you. ඔයාට ඇතිතරම් වෙලාව තියෙනවා. there is enough time. ඇතිතරම් වෙලාව තියෙනවා ඔයාට for you. ඔයාට ඇතිතරම් වෙලාව තියෙනවා. there is enough time for you. අර ගහ යට කවුදෝ ඉන්නවා. there is somebody කවුදෝ ඉන්නවා under යට that tree. අර ගස. there is somebody under that tree. අර ගස යට කවුදෝ ඉන්නවා. මේ ප්‍රශ්නෙට හොඳ විසඳුමක් තියෙනවා. there is a good solution. තියෙනවා. there is තියෙනවා කියන්නේ there is මොකක්ද තියෙන්නේ? good solution. හොඳ විසඳුමක් තියෙනවා. මොකටද? to this problem. to this problem. මේ ප්‍රශ්නෙට හොඳ විසඳුමක් තියෙනවා. there is a good solution to this problem. there is a good solution to this problem. අපි බලමු නෙගටිව් ස්වරූපෙන් වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියලා. ඒ ප්‍රශ්නය සඳහා විසඳුමක් නැහැ. there is no solution for that problem. මෙතනදී there is සමග no කියන word එක use කරනවා. no කියන word එකෙන් තමයි අපි නැත යන අර්ථය අඟවන්නේ. එතකොට ඒ ප්‍රශ්නය සඳහා විසඳුමක් නැහැ. විසඳුමක් නැහැ කියන එකට අපි කියන්නේ there is no solution. there is no solution. there is no solution. මොකටද? ඒ ප්‍රශ්නෙට for that problem. ඒ ප්‍රශ්නෙට for that problem. අද ගෙදර කවුරුවත් නැහැ. කවුරුවත් නැහැ කියන්නේ there is nobody. there is nobody. කොහෙද නැත්තේ? at home. ගෙදර. කවද්ද? අද. today. අද ගෙදර කවුරුවත් නැහැ. there is nobody at home today. ඔවුන්ට මේ රටේ තැනක් නැහැ. there is no place. there is no place. තැනක් නැහැ. කාටද? for them. කොහෙද? in this country. there is no place for them in this country. ඔවුන්ට මේ රටේ තැනක් නැහැ. අපට උදව් කරන්න කවුරුවත් නැහැ. there is none. කවුරුවත් නැහැ. කවුරුවත් නැහැ කියන එකට අපි කියන්නේ none. කවුරුවත් නැහැ. to help. උදව් කරන්න කාටද? අපිට. there is none to help us. there is none to help us. අපි බලමු ඉන්ටරගටිව් ආකාරයෙන් වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියලා. මෙතනදී ඔබ මතක තබා ගන්න ඕන කාරණයක් තියෙනවා. there is කියන එක helping verb එක is there
විදිහට තමයි මෙතනදී අපි දක්වන්නේ. ඒ කියන්නේ there is there කියලා තමයි වෙනස් වෙන්නේ වාක්‍ය ගොඩනැගීමේදී. බලමු පළවෙනි උදාහරණේ. ඒ පාසලේ දැන් පන්තියක් තියෙනවාද? දැන් පන්තියක් තියෙනවාද? Is there a class? කොහෙද? In that school. ඒ පාසලේ කවද්ද now? Is there a class in that school now? ඒ පාසලේ දැන් පන්තියක් තියෙනවාද? Is there a class in that school now? මෙතනදිත් ඔබ අමතක කරන්න එපා. is there මුලට ගත්තා වගේම වාක්‍ය අවසානයේ අනිවාර්යයෙන් ප්‍රශ්නාර්ථයක් තබන්න ඕන. ඒකෙන් තමයි අපි ප්‍රශ්නාර්ථය ස්වරූපයෙන් වාක්‍යයක් හඳුනාගන්නේ. දෙවෙනි උදාහරණය බලමු. ඒ ප්‍රශ්නෙට මොකක් හරි විසඳුමක් තියෙනවාද? Is there any solution for that problem? Is there any solution for that problem? ඒ ප්‍රශ්නෙට මොකක් හරි විසඳුමක් තියෙනවාද? මේ සීට් එකේ කවුරු හරි ඉන්නවද? Is there anybody in this sheet? Is there anybody කවුරු හරි ඉන්නවද? In this sheet මේ sheet එකේ. Is there anybody in this sheet මේ sheet එකේ කවුරු හරි ඉන්නවද? තවත් මොනවා හරි කියන්න තියෙනවද? Is there anything else to tell? Is there anything else to tell? Is there anything මොනවා හරි තියෙනවද? else තවත් මොනවා සඳහාද? to tell කියන්න. Is there anything else to tell? තවත් මොනවා හරි කියන්න තියෙනවද? අපි බලමු අවසාන ස්වරූපය නෙගටිව් ඉන්ටරගටිව් ස්වරූපය. මේ ආකාරයෙන් වාක්‍ය ගොඩනැගීමේදී අපි සලකා බලන්න ඕන isn't there වෙනවා. එහෙම නැත්නම් is there no ලෙස අපිට සුදුසු පරිදි වාක්‍යයේ යොදන්න පුළුවන්. අපි බලමු උදාහරණ කිහිපයක්. මේ අවුරුද්දේ මැතිවරණ මොකුත් නැද්ද? Isn't there any election in this year? එහෙම නැත්නම් is there not any election in this year කියලා අපට වාක්‍ය ගොඩනගන්නත් පුළුවන්. Isn't there any election in this year? මේ අවුරුද්දේ මැතිවරණ මොකුත් නැද්ද? ඒ පුස්තකාලේ ඉංග්‍රීසි පොත් මොකුත් නැද්ද? Isn't there any English book in that library? Isn't there any English book? නැද්ද ඉංග්‍රීසි පොත් කිසිවක්? In that library ඒ පුස්තකාලේ. ඒ පුස්තකාලේ ඉංග්‍රීසි පොත් මොකුත් නැද්ද? Isn't there any English book in that library? බස් එකේ සීට් කිසිවක් නැද්ද? Isn't there any seat in the bus? Isn't there any seat in the bus? ඒ බස් එකේ සීට් කිසිවක් නැද්ද? Isn't there any seat in the bus? මේ ළඟ හෝටලයක් නැද්ද? Isn't there any hotel closed by here? Isn't there any hotel closed by here? Isn't there එහෙම නැත්නම් is there not any hotel කියලාත් use කරන්න පුළුවන්. Is there not any hotel closed by here? මේ ළඟ පහත කිට්ටුවක හෝටලයක් නැද්ද? Isn't there any hotel closed by here? ඉතින් යාළුවනි අද මම there is භාවිතා කළා මේ ස්වරූපයන් හතරෙන් වාක්‍ය ගොඩනගන තමයි කියලා දුන්නේ. ඔබට හිතනවා නම් මේ වීඩියෝ එක වැදගත් කියලා මගේ ගෝදුල් ඉංග්‍රීසි YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔබගේ යාළුවන් අතර මේක share කරන්න, like කරලා comment කරන්න. අපි තවත් දවසක there are කියන වාක්‍ය ඛණ්ඩය භාවිතා කළා මෙන්න මේ ස්වරූපයන් හතරෙන් වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියලා අපි බලමු. ඉතින් තවත් වීඩියෝකින් හමු වෙමු. ඔබ සියලු දෙනාටම සුබ දවසක්.